ඒ වගේම සීසත් ආයතනය වෙනුවෙන් පැමිණි කළමනාකාරතුමිය ඇතුළු කණ්ඩායම සංවිධාන තුනම නියෝජනය කරමින් වැඩම කොට වදාළ පූජනීය මහා සංඝරත්නය සාංචි හාමුදුරු හැටියට මම ඊටාම ගෞරවයෙන් උන්වහන්සේලා පිළිගන්නවා. සාදු සාදු. ඒ වගේම ලංකාවේ විවිධ පළාත් වලින් පැමිණි ඔය ඇත්තන් සියලු දෙනාමත් ඊටාම කරුණාවෙන් පිළිගන්නවා. දඹදිව වන්දනාව කියලා කියන්නේ බෞද්ධයෙක්ගේ ජීවිතයේ තියෙන උතුම්ම ඉහළම වන්දනාව තමයි මේ. මීට ඉහළින් වෙනත් කිසිම වන්දනාවක් ඇත්තේ නැහැ. මේ තමයි බෞද්ධයෙක්ගේ ජීවිතයේ තියෙන බුදුන් දකින අවසන් වන්දනාව තමයි මේ.